Hi guys, ඉතින් ඔන්න ආයමත් සාදරයෙන් පිළිගන්නවා YouTube channel එකට. සදහම් ටෙක් මගේ YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා ඔයගොල්ලෝ හැමදෙනාම. ඉතින් ඔන්න guys ගොඩක් කට්ටිය කිව්වා lulubox app එක නැහැයි කියලා. ඉතින් lulubox app එක ඕනේ, lulubox app එක ඕනේ කියලා කිව්වා ගොඩක් කට්ටිය. දැන් මාස දෙක තුනක ඉඳන් කට්ටිය මැසේජ් දානවා මම තමයි lulubox app එක දීපන් කියලා. මේ app එක නම් guys අවිල්ලා තින්නේ. මම අද වීඩියෝ කරන්නේ lulubox app එක ගැන තමයි. lulubox Pro app එක තමයි මේකේ නම lulubox Pro. මේ app එකේ නම lulubox Pro. ඉතින් මේක සුපිරියටම වැඩ කරනවා Android අලුතෙන් ආපු Android 13, Android 12, Android 11, ඒ වගේම Android 10. මෙන්න මේ කට්ටියට හොඳටම වැඩ කරනවා කියලා තියෙන්නේ. ඒ කියන්නේ හැම ෆෝන් එකකම වැඩ කරනවාද කියලා කියන්න මට හරියටම 100%ක් කන්ෆර්ම් කරලා කියන්න බෑ. කොහොම වුණත් මේ ඒ OS එක තියෙන device වලට දැනට වැඩ කරනවා කියලා තමයි මේ application එක හදපු කට්ටිය නම් කියන්නේ. app එක දාලා තියෙන්නේ මම app එක දෙන්නම් WhatsApp group එකට මම app එක දාලා තියෙන්නේ WhatsApp එකට මම Telegram එකටත් දාන්නම් application එක. ඉතින් guys අද වීඩියෝ කරන් ආවේ lulubox app එක ගැන. ඉතින් වීඩියෝ හොඳයි නම් අනිවාර්යෙන් like එකක් දාන්න. මම මුලින් ඉඳලම කියලා දෙනවා මේ app එක setup කරගෙන තැන ඉඳලම මම කියලා දෙනවා කොහොමද මේ app එකෙන් අපි aim එක හරියටම ගන්න කියලා. ඉතින් අනිවාර්යෙන් යාළුවොත් බලන්න මේ වීඩියෝ එක share කරන්න ඕගොල්ලෝගේ බටන. යාළුවොත් බලන්න share කරන්න. ඉතින් අනිවාර්යෙන් like එකක් දාන්න. අනිවාර්යෙන් channel එක subscribe කරලා එකතු වෙන්න. ඉතින් guys අපි යමු අද අපි වීඩියෝ එකට lulubox Pro app එක මොන වගේද කියලා බලන්න අපි යමු. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. හරි guys. ඉතින් ඔන්න අපි මුලින්ම වැඩේට බහින්න තමයි ලෑස්ති වෙන්නේ. හරි ඉතින් අපි වැඩේට බහිමු. අපි මෙන්න මේ විදිහට මම ඔයාලට app එක දීලා තියෙන WhatsApp group එකට මම Telegram එකට දාන්නම්. Telegram group එකට මම දාන්න ඉක්මනටම. ඉතින් මෙන්න මේ විදිහට අපි application එක open කරගන්නවා lulubox Pro. මේ විදිහට අපි application එක open කරගන්නවා. මම මේක මුලින් ඉඳලම setup කරන විදිහ කියලා දෙනවා. සමහර කෙනෙක් මම ඔබ මචං මේ ඔබ මුලින් ඉඳලම setup කරනවා කියලා දෙන්නේ නැහැ. එහෙම කියලා කියනවා. මම ඒක නිසා මුලින් ඉඳලම setup කරන විදිහ කියලා දෙන්න. ගොඩක් කට්ටියට මේ අමාරුයි සමහර ඒ setup එක තමයි තව කට්ටියට අමාරුයි. ඒක නිසා මේ මම මුලින් ඉඳලම setup කරන විදිහ කියලා දෙනවා. හරි guys ඉතින් මම මේ විදිහට ඔයගොල්ලන්ට පේනවා ඇති terms of service කියලා තියෙනවා මේගොල්ලෝගේ. මේවට agree වෙන්න තියෙනවා අපිට accept button එක click කරලා පස්සේ ඒක හරි ඊට පස්සේ මේ මෙතන තුන්වෙනියට තියෙනවා carrom pool කියලා. මෙතන carrom pool කියන එක click කරන්න. carrom pool කියන එක click කරන්න. click කරාට පස්සේ මෙන්න මේ විදිහට එනවා. application එක මුලින්ම දාගත්තාට පස්සේ ඉතින් උගලන්ට පේනවා superline 64 bit කියලා. මගේ 64 bit එක තියෙන්නේ. ඒ කියන්නේ bit 64 bit එක තියෙන්නේ මගේ. සමහරට ඔයගොල්ලෝගේ 32 bit එක තියෙන්නත් පුළුවන්. ඒ කියන්නේ 32 වෙනි bit එක තියෙන්නත් පුළුවන්. මගේ තියෙන්නේ 64 වෙනි bit එක. ඉතින් මෙන්න මේ විදිහට download button එක click කරනවා. click කරලා allow message එකට allow කරනවා. allow කරාට පස්සේ ඒක download වෙලා auto on වෙනවා. on වුණාට පස්සේ ඔයාලා මේ game boost එකක් තියෙනවා. මෙන්න මේ game boost කියලා තියෙනවා. අන්න ඒක ඔයා on කරගන්න ඕනේ. ඒක ඔයා on කරගෙන play now කියන එක උඩ ඔයා එකපාරක් click කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට install කියලා මේ විදිහට pop up window එකක් එනවා. මෙන්න මේ window එකෙන් ඔයා install now කියන එක උඩ එකපාරක් click කරන්න ඕනේ. මගේ නම් මේ එකපාරක් install කරා. ඒක නිසා මගේ මෙහෙම ඉන්නේ නැහැ. නැත්තම් ඔයාගේ මේ permission allow කරන්න එනවා ඔයාගේ. ඉතින් මගේ allow කරලා තියෙන්නේ මම. ඉතින් ඔයා වෙනස lulubox 64 application එක මම ඉතින් install කරන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට මම application එක install කරා. ඊපස්සේ මම done කරලා මේ විදිහට lulubox app එක scan වෙනවා මගේ phone එකෙන්. මම දැන් try කරනවා. ඊපස්සේ මේ විදිහට play now කියන button එක click කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේගොල්ලෝ hint එකක් දෙනවා. install unknown application permits for lulubox in your device. ඒ කියන්නේ unknown source වලට allow දෙන්නලු මේ app එක run කරන්න නම් මේ විදිහට okay button එක click කරාට පස්සේ ඔයාගේ මෙන්න මේ විදිහට setting එකට auto මාරගෙන යනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මේ විදිහට allow from this source කියන මෙන්න මේ tick එක ඔයා on කරගන්න ඕනේ. on කරලා back වෙන්න. back වුණාට පස්සේ app එකට අර කලින් විදිහටම එනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ play now කියන button එක click කරන්න. ඊට පස්සේ carrom එකට තමයි යන්නේ. මේ විදිහට carrom එකට යනවා. carrom app එක load වෙලා මේ විදිහට carrom එකට එනවා. ඊට පස්සේ ගොඩක් කට්ටිය අහුව මගෙන් මචං ඔක Google play කරන්න support කරනවාද කියලා. මචං මේක Google වලට support කරන්නේ නැහැ. ඒක කියන්න ඕනේ. Google app එකට support කරන්නේ Google Play වලින් log වෙලා වාට මේක play කරන්න බෑ. මම එහෙම log වෙලා play කරන්න පුළුවන් app එකක් ඉස්සරහට අරගෙන එන්නම්. ඉක්මනටම අරගෙන එනවා. මේක අරගෙන ආවා වගේම ඉක්මනටම අරගෙන එනවා. ඉතින් රජී සිටින්න මගේ channel එකත් එක්ක මේක Google log වෙන්න බෑ. මම ඔයාලට ඕගොල්ලෝ proof එක පෙන්නන්නම්. ඔන්න Google login මම උඩ දෙනවා.
දුන්නාට පස්සේ ඔයගොල්ලන්ට මැසේජ් එකක් එනවා මෙන්න මේ විදිහට get Google Play services. Carom this pool won't run without Google Play services which are missing from your device. ඉතින් මගේ ෆෝන් එකේ Google services තියෙනවා. ඒත් මේගොල්ලෝ බැහැයි කියනවා. ඉන්ස්ටෝල් කරන්න කියන බටන් එක ක්ලික් කරාට පස්සේ Play Store එකට යන්නේ. Play Store කරනකොට පේනවා Google Play services කියන app එක ඉන්ස්ටෝල් කරන්න කියලා කියන්නේ. ඉතින් මගේ ඉන්ස්ටෝල් කරලා තමයි තියන්නේ. ඔයගොල්ලන්ට පේනවා. මගේ uninstall තියෙන්නේ. ඉතින් මම මෙතන back වෙනවා. back වෙලා පැත්තක් ක්ලික් කරලා මෙන්න මේ කතිරේ ලකුණ ක්ලික් කරනවා. ඊට පස්සේ මම සුපුරුදු විදියටම guest කෙනෙක් විදියට log වෙන්නම්. Facebook login එක කරදර නිසා මම දැනට Facebook login වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ට Facebook login වෙන්න පුළුවන්. එක වගේ කීමෙන් කියන්නේ Facebook log වෙන්න පුළුවන්. මම log වෙලා තිබුණා කලින්. මම දැන් log වුණා. මම දැන් guest කෙනෙක් විදියට log වුණා. ඔයගොල්ලන්ට වීඩියෝ එක කරන්න ලේසි නිසා අනිවාර්යෙන් මම ඉස්සරහට ඔයගොල්ලන්ට මේ app එකේ Google Play වැඩ කරන app එකක් මම ඉක්මනටම අරන් එන්න. ඉතින් guys එතකොට රන්දි සිටින කියලා කියනවා මම හිතන ලැත් එක්ක. ඉතින් හරි guys මේ විදිහට අපිට log වෙලා play කරන්න පුළුවන්. හරි guys ඉතින් අපි මේ විදිහට play කරමු. ඔයගොල්ලන්ට පේන ඇති lulubox app එකෙන් මෙන්න මේ විදිහට aim එක යනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් හොඳටම aim එක යනවා. මගේ එහා පැත්තේ ඉන්න කෙනාගේ කනෙක්ෂන් පොඩ්ඩක් අවුලක් තියෙනවා. ඒක තමයි මේ විදිහට පොඩ්ඩක් ලෝඩ් වෙන්නේ. ඒක ගණන් ගන්න එපා guys ඔයගොල්ලෝ. කොහොම නමුත් ඇප්ලිකේෂන් එක වැඩ කරනවා. හරියට කළාදී මේක ලීව්වේ මම අලුත් මැච් එකකින් පෙන්නන්නම්. කොහොම කරත් guys මේක මේ aim එක නැති වෙන්නේ නැහැ. කියන්නේ දැන් ඔය aim carom ඊගාවට aim best ඊගාට bit aim plus වගේ ඇප්ලිකේෂන්ස් තියෙනවානේ. ඒක වගේ මේකේ aim එක නැති වෙන්නේ නැහැ. ඒක වගේ මේ app එකේ aim එක නැති වෙන්නේ නැහැ. app එක දිගටම තියෙනවා. app එකේ aim එක දිගටම තියෙනවා. ඉතින් ඒක ඔයගොල්ලන්ට ගොඩක් වාසි. අනිවාර්යයෙන් ඒක වාසියක් වෙනවා. මොකද aim එක සමහර වෙලාවට ඉන්න නැති වුනහම app එක close වෙලා එනවා. ඉතින් ඒක හරි වදයක් සමහර වෙලාවට. ඒක මම ඔයගොල්ලන්ට කියන්න ඕනේ නැහැ නේ. ඒක ඔයගොල්ලෝ අත්දැකීමෙන්ම දන්නවා ඇතිනේ. app එක close වෙලා එනකොට කොහොමද කියලා. ඉතින් guys මේ aim එක යන්නේ ඔන්න ඔය විදිහට තමයි. ඉතින් කොහොම මේ ඉස්සරහට මම ඔය Google Play services වලට නැති කට්ටියට අනිවාර්යයෙන්ම app එකක් අරන් එන්න. ඉතින් ඒක කොහොම හරි මම අරන් එනවා. ඔයගොල්ලන්ට පේන්න තියෙන විදිහට aim එක යනවා. මේක aim එක නැති වෙන්නේ නැහැ. ඒක වගේ කීමෙන් කියන්නේ මේක aim එක නැති වෙන්නේ නැහැ. හැබැයි 1GB ලට පොඩ්ඩක් lulubox ලගෙන් පොඩි අවුලක් වේවිද කියලා කියන්න බෑ හරියටම මට. කොහොම වුණත් බය වෙන්න එපා. ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට කොහොම හරි aim එක නම් ගන්න පුළුවන් වේවි. ඔයගොල්ලන්ට පේන්න ඇති මම මේ විදිහට aim එක ගත්තා. කිසි අවුලක් නැහැ. aim එක ගන්න සුපිරිටම aim එක ගන්න පුළුවන්. ඉතින් guys අද ඕක තමයි guys වීඩියෝ එක. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාන්න. අනිවාර්යෙන් කමෙන්ට් එකකුත් දාන්න. ඔයාගේ අදහස් වලට වැඩ කරාද නැද්ද කියන එක. ඉතින් වැඩ කරන අනිවාර්යෙන් like එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න වැඩ කරාද නැද්ද කියලා. වැඩ කරන්නේ නැත්නම් අනිවාර්යෙන්ම ඒකත් කියන්න guys. අනිවාර්යෙන්ම මම ඒගොල්ලන්ට ඇප්ලිකේෂන් එකක් අරගෙන එන්නම්. ඉතින් guys අදට ජය වේවා ගිහින් එන ඔයගොල්ලන්ට පරිස්සමෙන් ඉන්න හැමෝම. ඉස්සරහට Google Play ලාගේ වීඩියෝ එක අරගෙන එන්නම් මම Google එකට සපෝට් කරන ඇප්ලිකේෂන් එක.